mukadu kerana, hatul te anu ada, netam mehima me anu ada. Hutan te gila suatu hamni te bade kerana tuunne, mengapa ya no? Tak mahu ni.
ටිකක් රෑබෝ වේවි වගේ. කතරක පානා මහත්ය සුදහමින කැන්නන් ආව නම් මේ ගෙදර පාළු කපන්න ගෑනුකම කත් ඉන්නවනේ. හැබැයි ඉතින් පානා මහත්ය ටිකක් තදේට හිටියා නම් අපේ දිසාම මහත්ය මේ පරිලෝකයට කැමති වෙනවත් ඉඩ තිබුණා. ඔය දිතින් පානා මහත්ය හැමදේටම කටපියාගෙන ඉන්නවනේ.